කාලය කියන්නේ හරි පුදුමාකාර දෙයකට. අපි නොහිතන විදියට ඉතාම ඉක්මනින් හැමදේම වෙනස් කරන්න කාලයට පුළුවන්. අපි පුංචි කාලේ ඉඳන් රූපවාහිනියෙන් සිනමා තිරයෙන් දැකලා ආදරය කරපු අපේ රටේ ජනප්‍රිය නළුවන්ගේ පෙනුම කාලයත් එක්ක කොච්චර වෙනස් වෙලාද කියලා ඔයා කවදා හරි නිවාඩුවේ හිතලා තියෙනවද? සමහර නළුවන් ක්ෂේත්‍රයට ආපු මුල් කාලේ හිටපු ඒ හුරුබුහුටි තරුණ පෙනුම කාලයත් එක්ක ගොඩක් පරිණත අභිමානවත් පෙනුමකට හැරිලා තියෙනවා. අවුරුදු ගණනක් ගෙවිලා ගියත් හිස කෙස් පැසුණත් මූණේ රැලි වැටුණත් ඒ අයගේ තිබුණු අභිමානවත් බව සහ ආකර්ෂණීය බව නම් අදටත් ඒ විදියටම තියෙනවා නේද? තවත් සමහරුන් තමන්ගේ සිරුරේ හැඩය කොණ්ඩ විලාසිතා රැවුල වගේම ඇඳුම් පැළඳුම් සම්පූර්ණයෙන්ම වෙනස් කරගෙන අද වෙද්දි හඳුනාගන්නත් බැරි තරම් මොඩර්න් පෙනුමකට ඇවිත් තියෙනවා. එදා හිටපු තරුණ නළුවාද නැත්නම් අද ඉන්න මේ පෙනුමද වඩාත්ම ලස්සන කියලා හිතාගන්නත් බැරි තරම්. කොච්චර කාලය ගෙවුණත් පෙනුම කොච්චර වෙනස් වුණත් මොවුන් එදා වගේම අදටත් අපේ හදවත්වල ඉන්න අමතක නොවන ජනප්‍රියම තාරකාවන්. ඉතින් මේ නළුවන් අතුරින් එදා පෙනුමට වඩා අද පෙනුම ලස්සනයි කියලා ඔයාට හිතෙන්නේ කාගේද? එහෙමත් නැත්නම් ඔයා වැඩියෙන්ම ආස එදා පෙනුමටද නැත්නම් අද පෙනුමටද? ඔයාගේ අදහස පහළින් කමෙන්ට් කරගෙන යන්න. වීඩියෝ එකට ලයික් කරලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා..